සුබදවසක් කියලා පිළිගන්නවා කොල්ලකල හැමෝටම ගැන්සිය ස්පෝර්ට් channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. අද මම හදිස්සියෙම මේ වීඩියෝ එක අරන් ආවේ මටත් මේ සිද්ධිය වෙච්ච හින්දා Gameloop emulator එක use කරන කට්ටිය දන්නවා මේ දවස්වල පොඩි ලැග් ගතියක් තියෙනවා pubg හරි cod හරි free fire හරි සෙල්ලම් කරද්දී ගොඩක්ම බලපාන්නේ cod සෙල්ලම් කරන කට්ටියට. මමත් හොලා හොඳ සොලුෂන් එකක් ආවේ නෑ. මගේ තීරිය තමයි මං අද කියලා දෙන්න. ඒ කියන්නේ මං settings වෙනස් කරලා දැන් මට ගොඩක් දුරට smooth සෙල්ලම් කරන්න පුළුවන් lag වීමක් නැතුව. ඒ කියන්නේ lag වීමක් නැහැ කියලා 100% කියන්න බෑ. මට ගොඩක් දුරට ස්මූත් ගේම් ප්ලේ එකක් තියෙනවා මම මේ හදාගෙන තියෙන සෙටිංස් ටික හැටියට. ඉතින් මං අද ඒ ටික ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ. පිළිවෙලට මේ වැඩ ටික කරන්න පටලගන්න එපා. පටලගෙන මොන හරි එමුලේටර් එකකට මොකක් හරි වුණොත් එimhe මං කියන්නේ නැහැ ඒකට. ඒකින්ද හරියටම වීඩියෝ එක බලා ගන්න කොහොමද වෙන්නේ කියලා. ඉස්සල්ලාම මේක විශේෂයෙන්ම Nvidia කාඩ් තියෙන කට්ටියට තමයි මේ වීඩියෝ එක මං අරන් ආවේ. Nvidia එකටත් එහෙමම tune ups ඇති. YouTube එක search කරලා බලන්න. Nvidia VJ කාඩයක් යස් කරනවා නම් Nvidia VJ කාඩ් එකෙන් ගොඩක් වැඩ ගන්න පුළුවන් emulator එක ගේම් emulator එක හරහා ගේම් ප්ලේ එක ස්මූත් කරගන්න. ඒක තමයි දැන් අද මම කියලා දෙන්න යන්නේ. ඉස්සෙල්ලාම ඔයා යන්න Nvidia control panel එක right click කරාම Nvidia control panel යන්න පුළුවන්. search කරලා යන්න පුළුවන්. Nvidia control panel එකට ගියාට පස්සේ මම කියන සෙටින්ස් ටික විතරක් වෙනස් කරන්න වෙන මොකුත් වෙනස් කරන්න යන්න එපා. මෙතන manage 3D settings කියන option එකට ගියාට පස්සේ global settings program settings කියලා දෙකක් තියෙන option. එකේ ඔයාලට යන්න ඕන program settings වලට. දැන් මම emulator එක choose කරලා තියෙන හින්දා මෙහෙම select වෙලා තියෙනවා. ඒ එහෙම default වාගේ emulator එක select වෙලා නැත්නම් මේ විදිට ඇඩ් කරගන්න පුළුවන් හැපත තියෙන ඇඩ් බටන් එකකින්. ඇඩ් බටන් එකකින් සෙලෙක්ට් කරද්දී ඉස්සෙල්ලාම ඔයා recently use හරි A to Z හරි දෙන්න. A to Z දුන්නාට පස්සේ Gameloop එකේ මේ වගේ icon 3-4ක් ඔයාලට පේන්න ගනී. දැන් මට මෙහෙම 3ක් පේනවා. සමහර කට්ටියට icon 4ක් 5ක් පේන වෙලාවලුත් තියෙනවා. ඒකෙන් ඔයා තෝරගන්න ඕන. දැන් මෙහෙම ඔයා ඒ icon එක ගාවට ගියාට පස්සේ මෙහෙම තියෙනවා. දැන් මේකේ තියෙන app market එකක් තියෙන්නේ. ඒක නෙමෙයි අපි optimize කරන්න යන්නේ. මෙන්න මේක අන්තිමටම UI/Android emulator en කියලා තියෙන්නේ. අන්න ඒක තමයි select කරන්න ඕන. මේක select කළා මෙන්න මෙතන තියෙන add select program කියන එක දෙන්න. එතකොට automatically optimize කරන්න ඕන list එකට මේක වැටෙනවා. වැටුණාට පස්සේ මෙන්න මේ වගේ තමයි option එක ඔයගලන්ට එන්නේ. ආවට පස්සේ ඔයගොල්ලෝ වෙනස් කරන්න ඕන මෙන්න මේ ටික. මෙන්න මේ තියෙනවා anisotropic filtering එක ඔයා වෙනස් කරන්න ඕන 8x එකට කොහොම තිබ්බත් 8 එකට වෙනස් වෙන්න ඕන. එතකොට fxa එක එතකොට on කරන්න ඕන. ඒකත් ගොඩක් දුරට global settings off වෙලා ඇත්තේ. gamma correction එක on වෙන්න ඕන. මම මේ කියන ටික හරියටම බලාගෙන පිළිවෙලට මේව කරගෙන යන්න පටල ගන්න එපා. දැන් මේ settings හදවට පස්සේ සමහර විට ඔයා Nvidia drivers clean installation එකක් කරොත් එම් සම්පූර්ණ තියෙන settings මේව කරලා VG drivers ඔක්කොම අයින් කරලා ආය අලුතෙන් clean විදියට අලුත් update එක install කරනවා නම් මේ settings ඔක්කොම මැකෙනවා. ඒක හින්දා ඔයා phone එකේ screenshot එකක් හරි desktop එකේ screenshot එකක් හරි ගහලා තියන්න. මොකද ආයේ YouTube එකට ඇවිල්ලා පණ යනකම් වීඩියෝ එක හොය settings වෙනස් කර කර ඉන්න ඕනේ. හරි ලේසි වැඩේ. ඒකින්ද screenshot එකක් ගහලා තියන්න අමතක කරන්න එපා. එතකොට anti-aliasing mode override any application settings මේක තියෙන්නේ. ගොඩක් දුරට application control කියන එක තමයි තියෙන්නේ. ඒ වුණාට මේක override කරන්න ඊට පස්සේ anti-aliasing settings එක දෙන්න ඕන 8x global settings ඇත්තේ. ඒක 8x දෙන්න. transparency එක off දෙන්න. මේ වෙනස් කරපු ඒවා තමයි highlight කරලා පෙන්නන්නේ. ඒකින්ද ලේසි ඔයගලන්ට මට explanation එක ගන්න. එතකොට CUDA course එතකොට GPU course එක තමයි දෙන්න ඕන. මේකේ තියෙන global settings කියලා. global settings එකේ Nvidia එක තමයි select කරලා තියෙන්නේ. කෝකටත් use this GPUs එක කියන එකට tick එක දාලා okay කරන්න Nvidia වාගේ තියෙන VGA card එක.
එතකොට ලෝ ලේටන්සි මෝඩ් කියන්නේ ලෝ ලේටන්සි එක මේ හටියටම වැඩ කරනවා කියලා මට ශුව කරන්න බෑ එතකට මේක තියෙන ඩිස්ක්‍රපෂන් එක latency control reduce latency by limiting the number of frames the CPU can prepare before the frames are processed by GPU ඒ කියන්නේ සාමාන්‍යෙන් ඒම් කරන ස්පීඩ් එක වගේ මූමන්ට් ස්පීඩ් එක තප්පර ගානකින් පොඩ්ඩක් වැඩි වෙනවා කියන එක තමයි කියන්න දැම්මං එක මේ කලින් Nvidia flex technology එක ගැන මං එක්ස්ප්ලනේෂන් කළා දෙන වීඩියෝ එකක් ඒකෙන් බලන්ඩ කොහොමද වෙන්න කියලා ඒකින් වෙන්නේ සාමාන්‍යෙන් ෆ්‍රේම් ඒගැන්නේ FPS පොටියගේකින් බූස්්ට එකක් මේම කරනවා නිකං අර අපි මේ ඔන්ලයින් ගේමින් වටතම වැදගත්තයට එතකොට වාට තක්කාල ස්කෝප් කරද්දී ටඩම් එකකේම ගහද්දි තමයි මේක වටිනාකම තේරෙන ති මේක ගොඩක් කලාවට තියෙන්නේ ගලෝබල් සිටිංස් වල ඔෆ් එකේ තියෙන්නේ අල්ට්‍ර දාලා තියාගන්නඩ මේක හරියට වැඩ කරනවත් නැති කියලා මට ශුවනෑ වුණට කෝකටත් කියලා මේක මේ අල්ට්‍ර දම්ම කියලා මුකුල් ප්‍රශ්නයක් වෙන්න ඒහිද මේක ඔයාගේ මොන්ටරේ හැටියට ෆ්‍රේම් රේට් එක ජස් කරගන්ඩ සාමාන්‍ය මගේ තියෙන හැට මන්දිකමට වෙනසක් කරන්නත් එක්ක ඒගැන ඔමුකොත් ලොකු ඩිෆරන්සක් වෙන්න එවනට ම අසුනම දාල් බැලුව පුටක් මං මේ දවස්ටික එක්ස්පිරිමෙන්ට් කරනව එමිලටර එකත් එක මේක වැටෙන් ඩෝන හැට වගේ මොන්ටර රිෆෙස් රේට් එක හැටයි නම් හැට දාන්ඩ 144 144 දාන්ට මොකද තමන්ගේ මොන්ටරේ රිෆෙස් රේට් එකට එහා FPS වැටුන කියලා මේ මුකුත් වෙනසක් වෙන්න තමන්ගේ මොන්ටරේට අන්ඩ පුලන් රිෆෙස් රේට් එක තමයි පෙන්න්න ඒගින්ට දැමගේ හැටනම් මං දාන්ඩුන හැට ඒගනන් මඟ අසුනම දාතින වුණට ඔයා හැටදාන්න එතකොට මල්ටෆ්‍රේම් සාම්පල්ට් MFA කියල කෙටියෙන් කියන්නේ ඒ ඕෆ් කල්ල තියන්ට ඕපන් ජිය රෙන්ඩරිං GPU කියල දාලා තියෙන එක ඔටෝ සෙලෙක්් කියල තියන්නේ එක 960 මගේක වගේ වීජ කාඩ් එකතන සැරෙට් කරන්න පව මනේජමන් මෝඩ් එක ප්‍රෆර් මැක්සිමම් ප්‍රෆෝමන්ස් තමයි දෙන්නඩෝන ෂෙඩ කෑශ එක දෙන්නඩෝන ඔන් ටෙක්ෂ ෆිල්ටරිං මෙතන තියෙන සාම්පල් ඔප්ෂන්ස් ඒක ඔන් කරන්න නෙගටව් LODBS කලෑම්ප් කරන්න එතකොට මේක තියෙන්නේ ඇලෝ කියලා එක කලෑම්ප් කියල තියෙන මුකුත් වෙනස් කරන්න යන්ට එපා හෙම්ම තියෙනවනං ටෙක්ෂ ෆිල්ටරින් කොල්ටිය එක දෙන්නට කොල්ටිය එක දෙම හයි ප්‍රෆෝමස් තමයි දෙන්නඩෝන ඊට පස්සේ ටෙක්ෂ ෆිල්ටරෙන් ට්‍රිලියන ඔප්ටිමයිසේෂන් එක ඔන්න එකට දෙන්ට එතුව ට්‍රිප බෆරිං එක ඔන්න එකේ තියෙනවනම් ඕෆ් කරන්න වර්ටිකල් සිංක් එක ඔෆරි use 3D application setting සරි කියලා තිබ්බොත් වා දෙන්නඩෝන ඇඩප්ටව half refresh කියන ඔප්ෂන් එක දෙන්නඩෝන virtual reality pre-rendered frames කියන එක දෙන්න එක දීලා ඊට පස්සේ මෙන්න මෙහෙම ඇප්ලයි කරාට පස්සේ එමුලේට එකට ඇප්ලයි වෙනවා මේ සෙටින්ස් ටික ඊට පස්සේවා කරන්න ඕන මෙන්න මෙම සර්ච් බාරකට ගිහිල්ලා ග්‍රෆික් සෙටින්ස් කියල ටයිප් කරන්න එහම ගැහුවට පස්සේ ග්‍රෆික් සෙටින්ස් කියලනවා එතකොට මතක් කල්ලා වාගේ ඩෙස්ටොප් එක ඇති ගේම් ලූප් එකේ අයිකන්න එක එම නැත්නං ඇපලිකේෂන් එකට ගිල්ලා ෂෝර්කටයක් හදාගන්න ඩෙස්ටොප් එකට මේ වැඩේ කරන්න කලින් ඉටස ග්‍රෆික් සෙටිං සට ගයාට පස්සේ මෙන මම මේකමයි කලින් ඇට් කල දෙන්නේ මං ඇට් කරන හැටි පෙන්න්න යස් දැම් එකම මෙහෙම කියලා වාට බ්‍රවස් කරලා වාට ඩෙස්ටොප් එකන දී අයිකරන දාලා මෙහම ඇට් කරන්න පුළන් ඇට් කරට පස්සේ මෙන්න මෙතන ඔප්ෂන් සෝට ගිහිල්ලා ග්‍රෆික් ප්‍රෆරන්ස් කියන එක ලෙට් වින්ඩෝස් ඩිසයිට් කියන ඔප්ෂන් එක තම සාමාන්‍ය තියෙන්නේ ඒකවා හදාගන්නට හයි ප්‍රෆෝමන්ස් කියන ඔප්ෂන් එකට දාලා සේව් කරන්න සේව කරට පස්සේ ඒ වැඩෙත්තිවර ඊට පස්සේවාට කරන්න තියන්නේ ගේම් ලූප් එක රයි කලික් කරලා ප්‍රොපටිස් යන්න ප්‍රොපටිස් ගියාට පස්සේ කම්පැටිබිලිටිය එකට ගියාට පස්සේ මේක ටික් කලා නැත්න රන්ඩස් ප්‍රෝගෑම් මෑස් ඇන් ඇඩමිනිස්ට්‍රේට කියන එක ටික් කලා නැත්න මතක් කල එක ටික් කරන්න අමතක් කරන්න එපා DPI සටිංස් එකේ වෙන්න මේ හයි DPI ස්කේලිං ඕවර්රයිට් කියන එක ටික් කලා නැත්න එක ටික් කරලා මේ ඇපලිකේෂන් කියන එක සෙට් කරලා ඕකේ කරන්න මෙතන ඒටික තමයි වෙනස් කරන්න ඕන වැඩි මුකුත් වෙනස් කරන්න දෙයක් නෑ හෙක්ලෝස් කරාට පස්සේ වා ඊට පස්සේ මෙන්න මේ වගේ ගේම් ලූප් එක ඔන් කරගන්නට මම එක කලින් ඔන් කල්ල තියෙන හින්දලා මේ මුකුත් මැසේජ්ජක් කානන්න නන්න ගැන මේ කම්ෆර්මේෂන්යක් කිල්ලනවා කම්ෆර්මේෂන් එක ආවට පස්සේ මේ වගේ මේක ඔන්නාට පස්සේ වයන්න මෙතන සෙටිං සොල්ට
සෙටිංස් වලට ගියාට පස්සේ එන්ජින් එකට යන්න එන්ජින් එකට හොඳ හොඳ CPU එකයි හොඳ GPU එකක් තියෙනවා නම් DirectX Plus use කරාට කමක් නැහැ. ඔයාගේ CPU එක පවර අඩු වෙන Core i3 එහෙම නැත්නම් Core 2 quad වගේ නම් Opal GN Plus use කරන එක ඔයාට හොඳයි. ඒක හින්දා ඒ වගේ පොඩි CPU එකක් පොඩි VGA card එකක් තියෙන කට්ටිය DirectX Plus use කරන්න යන්න එපා. OpenGL Plus use කරන්න හොඳ VGA එකක් හොඳ CPU එකක් තියෙනවා නම් medium range හරි high end එකක් හරි DirectX Plus use කරලා කමක් නැහැ. ඊට පස්සේ මේ ටික on කරන්න vertical sync එක arrange enable rendering cache global rendering cache එතකොට prioritize කරන්න graphic card එක rendering optimization on කරා anti-aliasing off කරන්න memory එක memory කියන්නේ ඔයාගේ RAM memory එක RAM memory ඔයා තියෙන RAM එකේ half use කරන්න. ඔයා 8GB නම් use කරන්නේ ඔයා 4GB දෙන්න. ඔයා 4GB එකක් use කරනවා නම් මෙතන 2GB වගේ select කරන්න සම්පූර්ණ RAM එක දෙන්න යන්න එපා. මගේ tier එකට අනුව මගෙන් ඇයි කියලා හේතු වහන්න එපා. ඒ විදිහට තමයි මට හරි ගියේ. මොකද මේ ගොඩක් වෙලාවට process එක දැන් සාමාන්‍ය මෙහෙම process එක ඔයා බැලුවොත් එහෙම මේක ඔන්නලා තියෙන වෙලාවට emulator එක RAM එක ගොඩක් ගිහිල්ලා තියෙනවා. මේ කියන්නේ මේකට තමයි ගොඩක් කියන්නේ. memory එක බැලුවොත් එහෙම දැන් මේ emulator එක run වෙලා නැති හින්දා මේම දැම්මට පස්සේ දැනට මෙතන 36ක් තිබ්බට game එක run වුණාට පස්සේ ලොකු memory එකක් අදිනවා. ඒක සමහර විට 8GB RAM එක නම් 8GB ම දුන්නොත් එහෙම සමහර තැන්වලදී 8GB RAM එකම use වෙන වෙලාවල් තිබ්බොත් එහෙම සමහර විට overload වෙලා blue screen එන්න පුළුවන්. ඒකින් තමයි විශේෂයෙන්ම 4GB දාන්න කියලා කියන්නේ. processor cost ගාන ඔයාගේ තියෙන ගානෙන් භාගයක් දාන්න. ඒ කියන්නේ අපි මෙහෙම ගියාට පස්සේ processor එකට ගියාට පස්සේ task manager ගිහිල්ලා මෙන්න මේ වගේ CPU ගියාට පස්සේ මෙතන පේනවා ඔයාගේ තියෙන processor rate එක දාලා logical processor ගාන සහ cost ගාන. ඉතින් මේ cost ගාන මගේ තියෙන 4යි නම් මන් දෙන්න ඕන 2යි. ඉතින් මන් දීලා තියෙන්නේ 2. ඒක හින්දා ඔයාගේ processor එකේ තියෙන cost ගානෙන් හරි භාගයක් තමයි දෙන්න ඕන. resolution එක native ඔයාගේ display එකේ තියෙන resolution එක ගොඩක් වෙලාවට ගොඩක් කට්ටියට set වෙනවා කියන්නේ screen DPI එක 240. ඉතින් මට හරියන්නේ 480. ඒ වුණාට 480 දීලා හරියන්නේ නැත්නම් 240 දීලා බලන්න. ඊට පස්සේ යන්න ඕන model කියන එකට model එකෙන් ඔයා search කරන්න යන්න option 3යි තියෙන්නේ. එතන ඩිවයිස් 3ක් තියෙනවා. ගොඩක් වෙලාවට default තියෙන්නේ ROG එක තමයි. ඒක දෙන්න Xiaomi Mi 5 මේක option එක set කරලා save කරන්න. එතකොට ඔයාගේ device එක අනුව ඒ කියන්නේ ඔයාගේ rig එකේ performance අනුව මේක තීරණය කරන්න. සාමාන්‍ය මට 1080 කිසි අවුලක් නැතුව run කරගන්න පුළුවන් VGA card එක හොඳ ඉඳලා VGA card එක 660 එකට අඩු වෙනා 720 use කරන්න අමතක කරන්න එපා. graphic quality දෙන්න ඕන HD automatic නෙමෙයි smooth දෙන්න ඕන. ඒ කියන්නේ ඔයාට සෙල්ල ඒ කියන්නේ gameplay එකනේ වටින්නේ graphic quality වල online gaming වලදී. මේක හින්දා ඔයා දෙන්න ඕන graphic quality smooth. එතකොට කිසි අවුලක් නැතුව game එක සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් මේ settings එක තමයි වෙනස් කරන්න ඕන. ආය තේරුම් ගන්න මුලින් ඉඳන් වීඩියෝ එක බලාගන්න. ඉස්සෙල්ලාම වෙනස් කරන්න ඕන Nvidia control panel එකට ගිහිල්ලා application එකේ තියෙන settings ටික වෙනස් කරන්න ඕන. ඊට පස්සේ search bar එකට ගිහිල්ලා graphic settings Windows එකේ තියෙන settings එක ඒකේ automatically තියෙන්නේ ඒක වෙනස් කරන්න ඕන. අපේ default යන්න නැතුව VGA card එකට ඒක මාරු කරන්න ඕන high performance set විදිහට. ඊට පස්සේ අන්තිමටම emulator එකේ මම අර කිව්ව settings ටික වෙනස් කරන්න ඕන. ඉතින් මේ ටික කරලා try කරලා බලන්න මට ගොඩක් දුරට හරි ගියා. ඒ කියන්නේ මට එපා වෙලා තිබ්බ සෙල්ලම් කරන එක. ඊට පස්සේ මම බැරිම තැන settings වෙනස් කරලා මම YouTube එකේ research කරලා net එකේ බලලා ඒ settings වෙනස් කරලා tune කරලා තමයි මේ final settings ටික හොයාගත්තේ. ඉතින් මේ විදියට try කරලා බලන්න මං කියන්නේ හැමෝටම මේ වැඩේ හරියයි කියලා. හරි ගිය කට්ටිය ඉන්නවා නම් මතක් කරලා comment section එකේ comment එකක් දාන්න අනිත් කට්ටියට උදව් වෙන විදියට. සමහර අයට මීට වඩා හොඳ theories ඇති මීට වඩා හොඳ methods ඇති එහෙම තියෙනවා නම් අනිත් අයටත් දැන ගැනීම පිණිස comment section එකේ දාන්න අමතක කරන්න එපා. channel එක subscribe කරලා නැත්නම් මතක් කරලා subscribe කරන්න, like එකක් දාන්න වීඩියෝ එක share කරන්න. ඉස්සරහට මේ විදියට වීඩියෝ ගේන්න ඔගුලන්ගේ උදව්ව අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ විඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා අපි ඔගොල්ලන්ට.
ඉතින් මේ වගේ තවත් හොඳ තිවටරල්ලයකින් සෙට්ටනකං කට්ටියට සුබ දවසක් කියල ප්‍රාථනා කරනවා ජයවේවා හැපිගේමින්